ආයුබෝවන් යාළුවනේ. ඉතින් ඔන්න අදත් මම ඔයාලට රසවත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න හිතුවා ගෙදර පුංචි පාටියක් වගේ තියෙනවා නම් කොහොමද ලේසියෙන් පහසුවෙන් රෝල්ස් ටිකක් හදාගන්නේ කියලා. ඉතින් අපි බලමු මේ රෝල්ස් එක හදාගන්න උවමනා කරන්නේ මොනවද කියලා. මෙතන මම අරගෙන තියෙනවා රට ලුණු ගෙඩියක් චූටියට කොටු කපලා, සුදු ලුණු බික් 3-4ක් චූටියට කපාගෙන, එතකොට කරපිංච තියෙනවා, රම්පා කෑලි චූටියට කපාගෙන තියෙනවා. මෙතන කැරට් අල දෙකක් තියෙනවා. ලොකු අලගෙඩි 3ක් චූටියට කොටු කපලා අරගෙන තියෙනවා. ගෝවා ග්‍රෑම් 150ක් ලියලා අරගෙන තියෙනවා. තෙල් ටිකක් ඕන වෙනවා තෙම්පරාදුවට. ඒ වගේම කහ කුඩු තේ හැඳි භාගයයි 3-5 තේ හැඳයි, කුරුඳු පොතු කැබලි කීපයයි, ගම්බිරිස් කුඩු, ඒ වගේම ලුණු අවශ්‍ය ප්‍රමාණයට අරගන්න. මෙතන මම පොඩි සැමන් ටින් 3ක් තමයි අරගෙන තියෙන්නේ. ඔයාලා කැමති නම් මාළු ටිකක් අරගන්න පුළුවන්. මෙතන තව තියෙනවා ලුණු කොළ, ඒ වගේම බිත්තර ටිකක් තම්බලා තියාගන්න. පස්සේ ඕන වෙනවා රෝල්ස් එක ඔතා ගනිද්දී. ඊට පස්සේ මෙතන මම භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාලා රත් වෙන්න තියලා අබ ටිකක් දානවා රත් වෙනකොට. එතකොට ටෙම්පරාදුව ටිකක් රස වැඩි. ඊට පස්සේ සුදු ලුණු, රම්පේ කරපිංචා වගේම මෙතන චූටියට කපාගත්තු රට ලුණු ගෙඩියත් එකතු කරලා ටෙම්පරාදු වෙන්න අරිනවා. මේ ටෙම්පරාදුව රන්වන් පාට වේගෙන එනකොට මෙතනට මම අපි කපාගත්තු අල ටිකයි කැරට් ටිකයි එකතු කරනවා. අල ටිකයි කැරට් ටිකයි එකතු කරලා හොඳින් කලවම් කරගන්න. මේ ටිකක් හොඳින් තැම්බෙන්න අරින්න ඕන. හිමින් කූරු ගන්න ගමන් තැම්බෙන්න අරින්න. මෙතනදී මම ඔයාලට දෙයක් කියන්න ඕන. ඔයාලට අල ටික තම්බලා ගන්නත් පුළුවන්. ඒ වුණාට මේ විදිහට කොටු කපලා ටෙම්පරාදුවට තෙලින් තැම්බෙන්න අරින්න. එතකොට ඔයාලට මේ මිශ්‍රණය වැඩි වෙලාවක් නරක් නොවි තියාගන්න පුළුවන්. අල ටිකයි කැරට් ටිකයි හොඳට තැම්බුණාට පස්සේ ගෝවා ටික එකතු කරන්න. ඒ වගේම කහ කුඩු තේ හැඳි භාගයයි 3-5 තේ හැඳයි එකතු කරලා කුරුඳු පොතු කැබලි කිහිපයක් එකතු කරන්න. මම මෙතනදී එකතු කරන්නේ ගම්බිරිස් කුඩු තේ හැඳි භාගයයි. ඔයාලට පුළුවන් ටිකක් වැඩිපුර ගම්බිරිස් එකතු කරගන්න. ඒ වගේම ඔයාලා කැමති නම් කෑලි මිරිස් ටිකකුත් එකතු කරගන්න. අපේ ගෙදර චූටි බබාලා මේක කන නිසා මම ටිකක් අඩුවෙන් තමයි ගම්බිරිස් එකතු කළේ. ඔයාලා වැඩියෙන් එකතු කරගන්න. ඒ වගේම ලුණු කුඩු තේ හැඳක් එකතු කරගන්න. එකතු කළා මේ ටික හොඳින් කලවම් කරගන්න. ගෝවා ටිකක් බාගෙට තැම්බෙන්න අරින්න. තැම්බෙන්න ඇරලා ඔයාලා තම්බගත්තු මාළු හරි, මම නම් මෙතන අරගන්නේ සැමන් හරි, තම්බගත්තු මාළු හරි එකතු කරගන්න. තම්බගත්තු මාළු එකතු කරගන්නවා නම් ග්‍රෑම් 150ක් වගේ එකතු කරගන්න. මේ ටික හොඳින් කලවම් කරලා හොඳට ටෙම්පරාදු වෙන්න ඇරලා අන්තිම හරියේදී තමයි මම ලුණු කොළ ටික එකතු කරගන්නේ. මොකද ලුණු කොළ වල තියෙන ලස්සන කොළ පාට පේස්ට් එකේ ඉතුරු වෙන්න ඕන නිසා ලුණු කොළ ටික එකතු කරලා වැඩි වෙලාවක් අපි ලිපේ තියාගන්නේ නැහැ. ලුණු කොළ වල තියෙන කොළ පාට ගතියත් රසයත් හොඳට එකතු වෙන්න නම් විනාඩි 2-3ක් වගේ ටෙම්පරාදු වෙන්න ඇරියාම හොඳටම ඇති. ඊට පස්සේ මේක නිවෙන්න තියන්න ඕන. පේස්ට් එක නිවෙන්න තියලා අපි හදාගමු අපේ පිටි මිශ්‍රණය. පිටි මිශ්‍රණයට මම පිටි ග්‍රෑම් 500ක් අරගත්තා. පිටි ග්‍රෑම් 500ට ලුණු තේ හැන්දක් එකතු කරගන්න. සාමාන්‍ය වතුරෙන් තමයි මම මේක දිය කරගන්නේ. බැටර් එකක් වගේ විදිහට තමයි මම මේක හදාගන්නේ. මේ ක්‍රමයට ලේසියෙන් පහසුවෙන්ම රෝල්ස් ටික හදාගන්න පුළුවන්. වැඩි කාලයක් ගත වෙන්නෙත් නැහැ. ගොඩක් මහන්සි වෙන්න ඕනෙත් නැහැ. මේ තියෙන්නේ සාමාන්‍ය ඇල් වතුර. ඇල් වතුරෙන් තමයි මේක දිය කරගන්නේ. හිමින් වතුර එකතු කරන ගමන් දිය කරගන්න. එතකොට කැටි ගහන්නේ නැති වෙන්න ඔයාලට පිටි ටික දිය කරගන්න පුළුවන්. සාමාන්‍ය උක්කු බැටර් එකක් ඔයාලා හදාගන්න ඕනේ. මේ වගේ ටික වතුර එකතු කරලා දිය කරගන්න. එතකොට වතුර වැඩි වෙන්නේ නැති වෙයි. ගොඩක් වතුර එකපාර දාගන්න එපා. එතකොට දියාරු වැඩි වෙයි. මේ පිටි මිශ්‍රණයෙන් ඔයාලට පුළුවන් රෝල්ස් 25ක් හදාගන්න. සාමාන්‍යයෙන් චූටි රෝල්ස් නෙවෙයි, සාමාන්‍ය තරමක් ලොකුවට රෝල්ස් හදාගන්න පුළුවන්. මේ විදිහට මෙන්න මේ වගේ දියාරුවට ගන්න.
මම ඔයාලට හැන්දකින් පෙන්නන්නම් කොයි වගේ ප්‍රමාණයෙන් මේක උකු ගතිය තියෙන්න ඕනද කියලා. මෙන්න මේ වගේ ප්‍රමාණයට උකු ගතියට අරගන්න. මේක දිය කරගත්තට පස්සේ අපි මේක ඊළඟට පෙරා ගන්න ඕනේ. මොකද මෙතන පිටි කැටි වගේ තියෙනවා නම් ඒවා ඉවත් කරගන්න ඕනේ. නැත්තම් රෝල්ස් එක නමනකොට කැට හිටින තැන් වලින් කැඩෙන්න පුළුවන්. ඒ නිසා මෙතනදී ඔයාලා මේ පිටි ටික දිය කරගත්තු පිටි එක පෙරලා ගන්නවා නම් වඩාත් හොඳයි. මේ විදිහට පිටි ටික පෙරා ගන්න. පෙරාගෙන තැටියක් ලිපේ තියලා රත් වෙන්න ඇරලා non stick තැටියක් නම් ඔයාලා පළවෙනි වතාවට තෙල් ටිකක් ගෑවහම ඇති. මේ විදිහට මම ඔක්කොම ටික පෙරා ගන්නවා. non stick තැටියක් නෙමෙයි නම් ඔයාලා අරගන්නේ අනිවාර්යයෙන්ම මතක තියාගන්න. හැම වෙලාවකම අලුතින් තෝස් එකක් වක් කරනකොට තෙල් ටිකක් මේ විදිහට ගාලා ගන්න. මම දැන් පෙන්නන්නම් කොහොමද තෝස් එක වක් කරගන්නේ කියලා. මේ විදිහට තැටිය මැද්දට හිමීට පේස්ට් එක වක් කරන්න. ඊට පස්සේ හැන්දේ යට පැත්තෙන් මැද්දේ ඉඳලා වටේට හිමීට රවුමට තුනී කරගන්න. ඔයාලා මේ විදිහට තෝස් එක හදද්දී එකම මිම්මකට පිටි වක් කරන්න. එතකොට එකම ප්‍රමාණයට ඔයාලට රෝල්ස් හදාගන්න පුළුවන්. ඒ වගේම මතක තියාගන්න ගොඩක් වෙලාවක් මේ තෝස් එක ලිපේ තියන්න ඕනේ නැහැ. තෝස් එකේ තියෙන අමු ගතිය යන්න විතරයි තියන්නේ. ඊට පස්සේ ඉක්මනින්ම මෙතනින් තැටියකට තෝස් එක අයින් කරගෙන රස්නෙන්ම අපි රෝල්ස් එක ඔතා ගන්න ඕනේ. මේ විදිහට පේස්ට් එකෙන් ටිකක් තෝස් එක මැද්දට තියලා ඔයාලා තඹගත්තු බිත්තරයෙන් 4න් පංගුවක්, ඒ කියන්නේ බිත්තරේ 4ට කපලා 4න් කොටසක් එකතු කරගන්න. ඊට පස්සේ යටපැත්තෙන් උඩට නමලා දෙපැත්තෙන් මැද්දට නමලා මේ වීඩියෝ එකේ පෙන්නන විදිහට රෝල්ස් එක ඔතා ගන්න. මේකට පිටි ගාලා අලවන්න අවශ්‍ය නැහැ. ටිකක් රස්නෙන් ඔතා ගන්නකොට ආපහු දිග ඇරෙන්නේ නැහැ. හොඳට ඇලවිලා හිටිනවා. මම තව එකක් ඔයාලට කරලා පෙන්නන්නම්. මේ විදිහට මැද්දට හිමීට මේ පිටි මිශ්‍රණය වක් කරන්න. වක් කරලා මැද්දට තියලා වටේට හිමීට තුනී කරගෙන යන්න. මේ තෝස් එක ලිපේ ගොඩක් වෙලා තියන්න ඕනේ නැහැ. සුදු පාටට පිටි එකේ අමු ගතිය නැති වෙලා යනකම් තිබ්බාම හොඳටම ඇති. තප්පර 10ක් 15ක් වගේ යනකොට මේ තෝස් එක අමු ගතිය නැතුව යනවා. ඊට පස්සේ කලින් මම පෙන්නුවා වගේම මේ වගේ තැටියකට අරගෙන මේ වගේ පේස්ට් එක මැද්දට තියලා ඔතා ගන්න. එකම මිම්මකට පේස්ට් එකක් තියාගන්න. මේස හැන්දකින් වගේ තියාගන්න අරගන්න. මේස හැන්දකින් එකක් වගේ තියාගන්න. එතකොට හැම රෝල්ස් එකටම එකම ප්‍රමාණය දාගන්න පුළුවන්. ඒ වගේම එකම ප්‍රමාණයට රෝල්ස් හදාගන්න පුළුවන්. ඔයාලා ගන්න පිටි මිශ්‍රණයත් එකම ප්‍රමාණයෙන් වක් කරගන්නවා නම්. හරිම ලේසි. මෙන්න මේ විදිහට ඔතා ගන්න. එකක් දෙකක් කරනකොට ඔයාලගේ අත හුරු වෙයි. ඔයාලා බය වෙන්න එපා. මේක ලිහෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට ඔක්කොම රෝල්ස් ටික මේ විදිහට ඔතා ගන්න. මේ විදිහට හදනකොට ඔයාලට ඉක්මනින්ම හදාගන්න පුළුවන්. දැන් මම ලෑස්ති වෙන්නේ බිස්කට් කුඩු තවර ගන්න මිශ්‍රණය හදාගන්න. මේකට මම පිටි කෝප්පයක් අරගත්තා. පිටි කෝප්පෙට බිත්තර දෙකක් අරගෙන ලුණු කුඩු තේ හැන්දකට චුට්ටක් අඩුවෙන් ගන්න. ඊට පස්සේ මේකත් හොඳට මිශ්‍ර කරගන්නවා. සාමාන්‍ය ඇල් වතුරෙන් තමයි දිය කරගන්නේ. තෝස් මිශ්‍රණය හදාගන්න ගත්තු බැටර් එකට වඩා ටිකක් දියට අරගන්න. හදාගත්තු මිශ්‍රණය මේ රෝල්ස් හොඳින් බස්සවලා හොඳට තවර ගන්න
පිටි මිශ්‍රණය. ඊට පස්සේ බිස්කට් කුඩු දාගත්තු භාජනයකට තියලා වටේට හොඳට බිස්කට් කුඩු තවර ගන්න. මේ විදිහට ඔයාලට රෝල්ස් හදාගන්න හරිම ලේසි. හරිම ඉක්මනින් මහන්සිය අඩුවෙන් හදාගන්න පුළුවන්. ඒ වගේම මේ රෝල්ස් ඔයාලට පේනවා ගොඩක් චූටි නැහැ. හොඳට පෙනුමට හදාගන්න පුළුවන්. මම මේ පිටි ග්‍රෑම් 500න් රෝල්ස් 25ක් හදාගත්තා. ඔයාලට මීට වඩා පොඩියට රෝල්ස් හදාගන්න ඕනේ නම් මීට වඩා වැඩි ප්‍රමාණයක් හදාගන්න පුළුවන්. මම හිතනවා ඔයාලට මම මේ කියා දීපු විදිය හොඳට තේරෙනවා ඇති කියලා. ඔයාලට මොන හරි ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. ඔයාලට තියෙන ගැටලුවක් මොන හරි තියෙනවා නම් මම ඒකට උත්තර දෙන්නම්. හරිම ලේසි. හරිම රසයි මේ විදිහට රෝල්ස් හදලා හොඳ ක්‍රිස්පි ගතියට ගන්න පුළුවන්. මේ විදිහට ඔක්කොම බිස්කට් කුඩු තවර ගත්තට පස්සේ අපි මේ ටික බැද ගන්න ඕනේ. මම භාජනයක් ලිපේ තියලා තෙල් ටික රත් වෙන්න අරිනවා. රත් වෙච්ච තෙල් එකට මෙන්න මේ විදිහට රෝල්ස් එක බස්සවලා මම බැද ගන්නවා. වඩාත් හොඳයි ඔයාලා මේක අනිත් පැත්ත හරවනකොට ගෑරුප්පුවක් භාවිතා කරනවා නම් ගෑරුප්පුවෙන් හරි ලේසියෙන් එහා මෙහා හරවන්න පුළුවන්. මෙන්න මේ ප්‍රමාණයට බැදෙනකොට මේක අනිත් පැත්ත හරව ගන්න. දැන් රෝල්ස් එක බැදිලා ඇති. ලස්සන රන්වන් පාටකට බැද ගන්න. මේ විදිහට ඔක්කොම රෝල්ස් ටික බැද ගන්න. හරිම ලේසි. හරිම ඉක්මනින් ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ විදිහට රෝල්ස් හදලා බලන්න. මේ තියෙන්නේ දැන් අපි හදාගත්තු රෝල්ස්. හරිම රසයි. හරිම ලස්සනයි. හොඳ පෙනුමක් තියෙනවා. ලොකුවට තියෙනවා රෝල්ස් ටික. ඉතින් ගෙදර පුංචි පාටි එකට ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේ විදිහට රෝල්ස් ටිකක් හදාගන්න. මම ඔයාලට එකක් කපලත් පෙන්නන්නම්. පේනවා නේද? ඇතුළ හරි ලස්සනට තියෙනවා. කොළ පාට තියෙනවා. බිත්තරයක් ඇතුළට දැම්මාම හරි ලස්සනයි රසයි දෙකම වැඩි වෙනවා. ඉතින් ඔයාලත් මේ විදිහට රෝල්ස් හදලා බලලා මටත් කියන්න ඔයාලගේ රෝල්ස් කොහොමද කියලා රසට ආවද කියලා මටත් කියන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් එහෙනම් අදට අපි ගිහිල්ලා එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.